හොඳ එහෙනම් අදත් ඔයාලව ආයුබෝවන් කියලා පිළිගන්නවා e-money.lk YouTube channel එකට. ඉතින් අද මම ඔයාලට අරන් ඇවිල්ලා තියෙන්නේ මේ AI tools භාවිතා කරලා කොහොමද මේ අපි ළඟ තියෙන image එකක් animate කරගන්නේ කියලා. ඉතින් මම කලින් අප්ලෝඩ් කරලා තියෙනවා airdrops ගැන, ඒ වගේම AI video generate කරන්න හැටි, ඒ වගේම AI images generate කරන්න හැටි වගේ වීඩියෝ ගොඩක් මම අප්ලෝඩ් කරලා තියෙනවා. ඒවා කැමති කෙනෙක් ඉන්නවා ඒවා බලන්න පුළුවන්. ඉතින් ඔයා තාමත් මාව subscribe කරලා නැත්නම් මාව subscribe කරගෙන යන්න කියලාත් ආදරෙන් ඉල්ලනවා. ඉතින් එහෙනම් වැඩි කතා නැතුව අපි යමු අද වීඩියෝ එකට. හොඳ එහෙනම් අද තියෙන පළවෙනි tool එක තමයි මේ Viggle කියන AI tool එක. ඉතින් මේකේ mobile app එකක් වගේම web app එකකුත් තියෙනවා. මේකටත් වෙනද වගේම ඔයාගේ Google account එකක් දීලා ඔයාට sign in වෙන්න පුළුවන්. sign in වුණාට පස්සේ ඔයාට මෙන්න මේ විදිහේ screen එකක් බලා ගන්න පුළුවන්. මෙතන මේ වම් පැත්තේ තියෙන කොටුවේ තමයි ඔයා වීඩියෝ එක අප්ලෝඩ් කරන්න ඕනේ. ඒ කියන්නේ ඔයා කැමති වීඩියෝ එකක් ඔයාට මෙතන අප්ලෝඩ් කරන්න පුළුවන් character එකක් ඉන්න. ඒ වගේම මේ දකුණු පැත්තේ තියෙන කොටුව තමයි ඔයා animate කරන්න ඕන character එක අප්ලෝඩ් කරන්න ඕනේ. ඒ කියන්නේ ඔයාගේ ළඟ තියෙන image එකක් ඔයාට මේකට අප්ලෝඩ් කරගන්න පුළුවන්. මුලින්ම අපි මේකට වීඩියෝ එකක් අප්ලෝඩ් කරගෙනමු. මේකේ තප්පර 30කට අඩු වීඩියෝ එකක් තමයි ඔයාට අප්ලෝඩ් කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට වීඩියෝ එකක් සිලෙක්ට් කරගෙන අප්ලෝඩ් කරගන්න පුළුවන්. වීඩියෝ එක අප්ලෝඩ් වෙන්න පොඩි ටයිම් එකක් යනවා. ඊළඟට අපි මේ ඉමේජ් එක අප්ලෝඩ් කරගෙනමු. ඉමේජ් එකේදීත් ඔයාට MB 10කට අඩු ඉමේජ් එකක් තමයි අප්ලෝඩ් කරන්න පුළුවන් වෙන්නේ. හොඳයි එහෙනම් දැන් වීඩියෝ එකයි ඉමේජ් එකයි දෙකම අප්ලෝඩ් වෙලා ඉවරයි. ඊළඟට මේ මෙතන තියෙන create කියන බටන් එක ක්ලික් කරගෙන ඔයාට වීඩියෝ එක ජෙනරේට් කරන්න පුළුවන්. ඉතින් ඒකට පොඩි ටයිම් එකක් යනවා වීඩියෝ එක ජෙනරේට් වෙන්න. හොඳයි වීඩියෝ එක ජෙනරේට් වෙලා ඉවරයි. දැන් අපි බලමු වීඩියෝ එක මොන විදිහේ අවුට්පුට් එකක්ද අපිට දීලා තියෙන්නේ කියලා මේ AI tool එක. ඉතින් මම තෝරගත්ත කැරක්ටර් එක රොනාල්ඩෝගේ කැරක්ටර් එක වීඩියෝ එකේ හිටිය ගෑනු කෙනෙක්. ඒ ගෑනු කෙනාගේ කැරක්ටර් එක මෙතනදී රොනාල්ඩෝගේ කැරක්ටර් එකත් එක්ක රීප්ලේස් වෙලා තියෙනවා. ඉතින් දැන් එතන වීඩියෝ එකේ ඉන්නේ රොනාල්ඩෝ. ඔයාට ඉතින් මෙන්න මේ වගේ ඔයා කැමති වීඩියෝ එකකට ඔයා කැමති ඉමේජ් එකක් අප්ලෝඩ් කරලා කැරක්ටර් එක රීප්ලේස් කරගන්න පුළුවන් මේ AI tool එකෙන්. ඉතින් ඊළඟට අපි බලමු ඊළඟ AI tool එක මොකක්ද කියලා. ඊළඟ tool එක තමයි මේ Hedra කියන AI tool එක. ඉතින් ඔයාට මේකෙදිත් අනිත් හැම tool එකකදීම වගේ ඔයාගේ Google account එකක් දීලා මේ site එකට sign in වෙන්න පුළුවන්. ඔයා එහෙම sign in වෙන්න යද්දී මෙයාලගේ මෙන්න මේ terms and condition ටිකක් තියෙනවා ඔයාට ටික් කරගන්න. ඔයාට මේ තුනම ටික් කරගත්තට පස්සේ ඔයාට මෙතනින් ඉස්සරහට යන්න පුළුවන්. හොඳයි එහෙනම් මේ විදිහේ account එක create වෙලා ඉවරයි. ඉතින් ඊට පස්සේ මෙන්න මේ create කියන එකේ try කියන එක click කරලා ඔයාට මේ screen එකට යන්න පුළුවන්. ඉතින් මෙතෙන්දී ඔයාට ටෙක්ස්ට් එකක් ඇඩ් කරන්න, ඒ වගේම ඉමේජ් එකක් අප්ලෝඩ් කරන්න, ඊට පස්සේ අවුට්පුට් එක බලා ගන්න මේ විදිහේ කොටු තුනක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ මැද තියෙන කොටුවේ වම් පැත්තේ කෙළවරේ තියෙන ඉමේජ් අයිකන් එක ක්ලික් කරලා ඔයාට මෙතෙන්ට ඉමේජ් එකක් අප්ලෝඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ ඔඩියෝ කියන ටැබ් එකේ වම් පැත්තේ ඉන්පුට් ෆීල්ඩ් එකේ මේ කැරක්ටර් එක කතා කරන්න පුළුවන් විදිහේ ටෙක්ස්ට් එකක් ඔයාට ඇඩ් කරන්න පුළුවන්. ඒ කියන්නේ යාව හඳුන්වා දීමක් වගේ දෙයක් ඇඩ් කරන්න පුළුවන්. ඒ වගේම මේ යට තියෙන select input field එකෙන් ඔයාට අදාළ voice එකක් select කරගන්න පුළුවන්. එහෙම select කරගත්තට පස්සේ ඔයාට දකුණු පැත්තේ කොටුවේ වීඩියෝ එක generate කරන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක generate වෙන්න පොඩි time එකක් යනවා. ඊට පස්සේ generate වුණාට පස්සේ ඔන්න ඔයාට මේ විදියට output එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් අපි play කරලා බලමු මොන විදිහේ output එකක්ද අපිට ලැබිලා තියෙන්නේ කියලා. Hey, I am Kajal. I am a dancing girl. Do you know me? ඉතින් මෙන්න මේ විදිහට perfect output එකක් අපිට මේ tool එකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට කැමති කෙනෙක්ගේ ෆොටෝ එකක් use කරලා මේ විදිහට මෙතන හදා ගන්න පුළුවන්. හැබැයි මෙයාලා කියන විදිහට celebrities ලගේ images මේකට use කරන්න බෑ. ඉතින් මං හිතනවා ඔයාලා අද වීඩියෝ එකට කැමති වෙන්නේ නැති කියලා. ඔයාලට වීඩියෝ එකේ මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා යට comment section එකේ දාගෙන යන්න. ඒ වගේම ඔයා තාමත් මාව subscribe කරලා නැත්නම් මාව subscribe කරගෙන යන්න කියලාත් ආදරෙන් ඉල්ලනවා. මේ tools දෙකටම අදාළ links මං description එකේ add කරලා තියෙනවා. ඔයාලට එතනින් ගිහිල්ලා මේ tool එක use කරන්න පුළුවන්. ඔයාලට වටිනවා කියලා හිතනවා නම් අනිත් videos ටිකත් බලලා ඉන්න. ඉතින් එහෙනම් තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙනකන් හැමෝටම ජය.